ඔයාලා හැමෝම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද වීඩියෝ එකෙන් මං ඔයාලට කියලා දෙන්නේ වදමල් වලින් කොහොමද හෙයා මාස්ක් එකක් හදන්නේ කියලා. මේ හෙයා මාස්ක් එකෙන් අපේ කොණ්ඩේ තියෙන වියලි බව නැති කරගන්න පුළුවන්. තව කොණ්ඩෙට හොඳ පෝෂණයකුත් ලබා දෙනවා. අපිට මේකට ඕනි වෙනවා වදමල්, ඊළඟට උළුහාල්, තව අපිට ඕනි වෙනවා ඔලිව් තෙල්. මුලින්ම උළුහාල් ටික බ්ලෙන්ඩර් ජාර් එකට දාගන්න ඕනි. ඊට පස්සේ වදමල් ටිකත් හොඳට හෝදලා එහෙම මෙන්න මේ විදිහට බ්ලෙන්ඩර් ජාර් එකට එක් කරගන්න ඕනි. මෙන්න මේ විදිහට එනකන් හොඳට බ්ලෙන්ඩර් කරගන්න ඕනි. මේ මිශ්‍රණයටම ඔලිව් ඔයිල් ටිකත් එක් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට කොණ්ඩේ හොඳට ගා ගන්න තමයි තියෙන්නේ. කොණ්ඩේ හොඳට සෙක්ෂන් වලට බෙදලා ඒ එක එක කොටසට මේ මිශ්‍රණය හොඳට ගා ගන්න. විනාඩි 45ක් විතර මේ මිශ්‍රණය මේ විදිහටම කොණ්ඩේ තියලා ඔයාලා පාවිච්චි කරන හොඳ ෂැම්පු වර්ගයක් දාලා මේක හෝදලා අරින්න තමයි තියෙන්නේ. ඔයාලටම වෙනස වටහා ගන්න පුළුවන්. සතියට දෙපාරක් විතර මේ මාස්ක් එක පාවිච්චි කරන්න පුළුවන් ඔයාලට.